මම මේ වෙලාවේ රැඳී සිටින්නේ උස්කල පුරාණ රජ මහ විහාරයේ මෙහි අභිනවයෙන් ඉදිකරුණු 88 රියන් බුද්ධ ප්‍රතිමා වහන්සේ තමයි මේ ඔබලාට පේන්නේ ඉදිරිපසින්. ඉතාම මනරම් දර්ශනයක්. කුරුණෑගල දිස්ත්‍රික්කයේ කොබේගිනේ ප්‍රාදේශීය සභාවට අදාළ බල ප්‍රදේශය තමයි මෙමෙ පන්සල පිහිටා තිබෙන්නේ. පුරාණ රජමහ විහාරයක් වළගම්බ රජුරුවන්ගේ කාලයේ ඉදිකරන ලද්ද බව තමයි පුරාවෘත්ත වල සඳහන් වෙන්නේ. පන්සල් භූමිය අක්කර 200කට පමණ වැඩි ප්‍රමාණයක් තියෙන විදිහටයි මට ආරංචි වෙලා තියෙන්නේ. ඒ වගේම පන්සල පිහිටා තිබෙන්නේ ගල් කුලක් මුදුනේ. ඒ මුදුනේ තමයි මේ පිළිම වහන්සේත් ඉදි කරලා තියෙන්නේ මේ වෙලාවේ. පන්සල් භූමියේ අවට තියෙන අරලියා උණ විශාල බිම් ප්‍රදේශයක පැතිරලා තිබෙනවා පන්සල් භූමිය. මම මේ ගල් තලාවේ සාමාන්‍ය උසකින් මේ වෙලාවේ සිටින්නේ. සල් ගසක් අපේ පොඩි ළමයි සල්මල් දැකලා නැතිනම් සල්මල් බලා ගන්න පුළුවන් මේ වෙලාවේ. මේ සල්මලක් සල්මල් පොහොට්ටු ගොඩක් තිබෙනවා මේ පිපෙන්න ආසන්නව.